මම පොඩි කතාවක් කියන්නේ. ඔන්න ගෑල්ලමෙකුයි පිල්ලමෙකුයි ඉන්නවා යම් කිසි දෙයක් රහසේ කතා කරන්න බලාගෙන. ඉතින් මේ කතා බහට ඇහුම්කන් දෙන්න, ඒ කියන්නේ කේලම් අහන්න වෙනම කෙනෙකුත් ලෑස්තිලා ඉන්නවා. කවුද මේ තුන් දෙනා? ක්‍රිප්ටෝග්‍රැෆි ගැන අහලා තියෙනවද? ගෝල් දේශයත් එක්කත් යුද්ධ කරපු ජුලියස් සීසර් ගැන මම හිතනවා ඔයගොල්ලෝ අනිවාර්යෙන්ම අහලා ඇති. රෝමේ හිටපු දක්ෂ පාලකයෙක් වගේම යුද්ධ නායකයෙක් තමයි ජුලියස් සීසර් කියලා කියන්නේ. ඉතින් ඔහුගේ යුද්ධ කටයුතු වලදී භාවිත කරපු රහස් ගැන අද පොඩ්ඩක් කතා කරමු. කාලයකට පස්සේ අලුත්ම වීඩියෝ සීරීස් එකකින් ඔබ හමුවට එන්න මම තීරණය කරා. ඉතින් මම මෙහිදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ක්‍රිප්ටෝග්‍රැෆි සම්බන්ධයෙන්. ඉතින් ක්‍රිප්ටෝ කියද්දි ගොඩක් අයට විවිධාකාර දේවල් මතක් වෙනවා. ස්පෙෂලි ගත්තොත් ක්‍රිප්ටෝ කරන්සි, ක්‍රිප්ටෝග්‍රැෆි ඔය වගේ දේවල් මතක් වෙන්න පුළුවන්. ඉතින් ක්‍රිප්ටෝ කරන්සි කියලා කියන්නේ ඇත්තටම කො බිට්කොයින් වගේ යම්කිසි කරන්සි එකක්. ඒ සම්බන්ධයෙන් ඕනතරම් වීඩියෝස් YouTube එකේ තියෙනවා. ඉතින් මම කතා කරන්න යන්නේ ක්‍රිප්ටෝග්‍රැෆි සම්බන්ධයෙන්. මම මුලින්ම මේ ක්‍රිප්ටික් කියන වචනේ පොඩ්ඩක් එක්ස්ප්ලেইন කරලා ඉන්නම්. ක්‍රිප්ටික් කියලා කියන්නේ මිස්ටීරියස්. ඒ වගේම ක්‍රිප්ටෝග්‍රැෆික් කියලා කියන්නේ the art and science of keeping secrets. ඒ කියන්නේ යම්කිසි රහසක් රැක ගැනීමේ කලාව සහ තාක්ෂණය සම්බන්ධයෙන් අපි මේ ක්‍රිප්ටෝග්‍රැෆි ගැන කතා කරද්දී කතා බහ කරන්න පුළුවන්. ඉතින් මේ සම්බන්ධයෙන් කතා කරනකොට වචන කීපයක් ඔයගොල්ලෝ දැනගෙන ඉන්න ඕනේ. මොකද ඒ වචන ටික ගොඩක් වැදගත්. ඉස්සරහා මගේ වීඩියෝස් ඔයගොල්ලෝ බලනකොට මේ සම්බන්ධයෙන් අවබෝධයක් ගන්න. ඊට කලින් මම පොඩි කතාවක් කියලා ඉන්නම්. ඔන්න හිතන්න පිරිළමයෙකුයි ගෑල්ළමයෙකුයි ඉන්නවා මොනවා හරි මැසේජ් එකක් දෙන්න හුමාරු කරගන්න බලාපොරොත්තු වෙන රහසේ. අපි හිතමු යම්කිසි පණිවිඩයක් වෙන්න පුළුවන්, යම්කිසි දෙයක් ඒ දෙන්න හුමාරු කරගන්නවා වෙන්න පුළුවන්. මොනවා හරි කමන්නේ. හැබැයි ඔය අතරේ ඔය දෙන්නගේ කතා බහට ඇහුම්කන් දෙන්න කෙනෙකුත් ලෑස්තිලා ඉන්නවා. කවුද මේ චර්ත තුන? එක්කෙනෙක් තමයි ඇලිස්, ඒ තමයි ගෑල් ළමයා. බොබ්, ඒ තමයි පිරිමි ළමයා. ඊව් කියලා කියන්නේ ඒකට ඇහුම්කන් දෙන්න බලාගෙන ඉන්න කෙනා. ඔබ ඉදිනදා ඉන්ටර්නෙට් යද්දී ඔබත් වෙලාවකට ඇලිස්ගේ චරිතය රඟපානවා. සමහරට ඔබ බොබ්ගේ චරිතය රඟපානවා. සමහරට ඔබ ඊව්ගේ චරිතය රඟපානවා. ඒ කියන්නේ යම්කිසි පාර්ශ්වයක් අතර ඩේටා හුමාරු කරගන්නකොට ඉන්ටර්නෙට් එක හරහා වෙන්න පුළුවන් ඕනම ආකාරයකට ඒ ඩේටා ගන්න බලාගෙන එහෙම නැත්නම් හැක් කරන්න බලාගෙන කෙනෙකුත් ඉන්නවා වෙන්න පුළුවන්. අන්න එයා තමයි අපි අර ඊව් කියලා කියන්නේ. ඒතර ඇලිස් සහ බොබ් කියලා කියන්නේ යම්කිසි දෙන්නෙක් ඩේටා කමියුනිකේෂන් පාර්ට් එක කරන. ඉදිරි වීඩියෝස් වලදී මම ක්‍රිප්ටෝග්‍රැෆි කතා කරනකොට මම මේ චරිත තුන හැවලෙම කතා කරන දෙයක්. ඒක මම මුලින්ම මේ ඇලිස්, බොබ් සහ ඊව් කියන්නේ කවුද කියලා මුලින්ම පැහැදිලි කරලා හිටියේ. ඒ වගේම ක්‍රිප්ටෝග්‍රැෆි කතා කරනකොට තව වචන කීපයක් අපි දැනගෙන ඉන්න ඕනි. අන්නේ වචන ටික මම මුලින්ම එක්ස්ප්ලেইন කරලා ඉන්න. ඒ තමයි මුලින්ම එන්ක්‍රිප්ෂන් කියන දේ. සහ ඒකම සම්බන්ධයි ඩික්‍රිප්ෂන් කියන කාරණාව. මොකද මේ එන්ක්‍රිප්ෂන් කියලා කියන්නේ? ඔබ හිතන්න මම කලින් කිව්ව ඇලිස් බලාපොරොත්තු වෙනවා බොබ්ට මැසේජ් එකක් යවන්න. ඇලිස්ට පුළුවන් අපි හිතමුකෝ එයා ලියුමක් යවනවා කියලා. එයාට පුළුවන් ඒ ලියුම ලියලා බොක්ස් එකකට දාලා ඒක ඕන්න ඒ බොක්ස් එක ලොක් කරන්න. ලොක් කරලා ඒ කී එක එයාට පුළුවන් වෙනම බොබ්ට යවන්න අර පාර්සලෙත් එක්ක නැතුව වෙනම කී එක යවුවොත් බොබ්ට පුළුවන් ඒ පාර්සලේ හම්බුනට පස්සේ අර කී එකෙන් අර ලොක් එක ඕපන් කරලා ගන්න. එතකොට යවන කෙනා ඒ කියන්නේ ඇලිස් අර බොක්ස් එක කී එකෙන් ලොක් කරනකොට අපි ඒකට කියනවා එන්ක්‍රිප්ෂන් කියලා. බොබ්ට පුළුවන් මේ පාර්සලේ ඕපන් කරලා බලන්න ඒ කී එකෙන්ම අපි ඒකට කියනවා ඩික්‍රිප්ෂන් කියලා. සරලව ගත්තොත් එන්ක්‍රිප්ෂන් කියලා කියන්නේ යම්කිසි ප්ලේන් ටෙස්ට් එකක්, ඒ කියන්නේ යම්කිසි ක්ලියර් ටෙස්ට් එකක් අපිට පුළුවන් සයිෆර් ටෙස්ට් එකක් වඩ භාවිතා කරන්න. අන්න මොකක්ද තව වචන භාවිතා කරා සයිෆර් ටෙස්ට් කියලා. ඒ කියන්නේ යම්කිසි ඕගොල්ලන්ගේ ඔරිජිනල් data යම්කිසි කෙනෙක්ට කියවන්න බැරි ආකාරයකට සකස් කරනවා නම් අපි ඒකට කියනවා සයිෆර් ටෙස්ට් කියලා. ඒ කියන්නේ ප්ලේන් ටෙස්ට් එකක් නැත්නම් ක්ලියර් ටෙක්ස්ට් එකක් අපි කන්වර්ට් කරනවා සයිෆර් ටෙක්ස්ට් එකකට. ඒතර මම වචන තුනක් කතා කරා. එන්ක්‍රිප්ෂන්, ඩික්‍රිප්ෂන් සහ සයිෆර් ටෙක්ස්ට් කියන වචන තුන. ඔයගොල්ලන්ගේ ඔරිජිනල් මැසේජ් එකක් අර සයිෆර් ටෙක්ස්ට් එකක් බව නැත්නම් කියවන්න බැරි ආකාරයකට පත් කරගන්න ගියාම ඒකට විවිධාකාර ක්‍රම ඕන තරම් තියෙනවා. ඉතින් ඒ වගේ ක්‍රම අතරින් ජනප්‍රියම ක්‍රමයක් තමයි සබ්ස්ටිටියුෂන් සයිෆර් කියලා කියන්නේ. ඉතින් මේක ඔයගොල්ලන්ට එකපාරට කියව තේරුම් ගන්න බැරි වෙනවා නම් මම පොඩ්ඩක් මේක බොහොම පහසුවෙන් සරලව එක්ස්ප්ලেইন කරන්න. මේ සම්බන්ධයෙන් කතා කරනකොට මුලින් මට මතක් වෙනවා රෝමේ හිටපු පාලකයෙක් වෙන ජුලියස් සීසර්. මම හිතනවා ඔයගොල්ලෝ සුරපප්ප කාටුන් එක බලලා තියෙනවා නම් ගෝල් දේශයත් එක්ක වෙච්ච සටන් වලදී මම හිතන්නේ ජුලියස් සීසර් ගැන හොඳට ඔයගොල්ලෝ අහලා ඇති. ඉතින් මේ ජුලියස් සීසර් කියන චරිතය ගත්තොත් ඔහු ක්‍රිස්තු පූර්ව 58 දී රෝමේ පාලනය කරනකොට ඔහුගේ යුද කටයුතු වලදී යුද රහස් ඒගොල්ලෝ යවන්න ගියාම මේගොල්ලෝ මේ සබ්ස්ටිටියුෂන් සයිෆර් කියන ක්‍රමය භාවිතා කරලා තියෙනවා. මොකද්ද මේකෙන් ඇත්තටම සිද්ධ වෙන්නේ? මේක ඇත්තටම වෙන්නේ ඔබ යම්කිසි මැසේජ් එකක් කෙනෙක්ට යවනකොට ඒ මැසේජ් එකේ ලෙටර්ස් පොඩ්ඩක් shift කරනවා. ඔබ දන්නවා ඉංග්‍රීසි හොඩි අකුරු 26ක් තියෙනවා. ඉතින් අපිට පුළුවන් මේ අකුරු 26 පිළිවෙලට ලියාගෙන ඒ එක එක අකුරක් වෙනකොට වෙනම අකුරක් ආදේශ කරන්න. ඒ කියන්නේ අපිට පුළුවන් මේ අකුරු කීපයක් shift කරන්න යම්කිසි
ෆික්ස් වැලියු එකකින්. උදාහරණයක් ගත්තොත් ජුලියස් සීසර් භාවිතා කරපු ක්‍රමය ගැන කතා කරනකොට ඔහු අකුරු 3ක් අපි හිතුව ශිප්ට් කරනවා කියලා. ඒ කියන්නේ අපි හිතමුකෝ ඒ අකුර යම්කිසි මැසේජ් එකක් යවන්න ඕන නම් ඔහු ඒ වෙනුවට යවන්නේ අකුරු 3ක් ශිප්ට් කරාම ඒ කියන්නේ A වෙනුවට දාන්නේ B C D. ඒ කියන්නේ අකුරු 3 ශිප්ට් කරාම ඉන්නේ D අකුර. ඒතකොට යාට පුළුවන් ඒ අකුර වෙනුවට D අකුර මෙන්ෂන් කරලා යවන්න. ඒතර අනිත් පැත්තේ රහස කියෝන එක්කෙනාට අවබෝධයක් තියෙන්න ඕනි. මෙයා මැසේජ් එකක් එවන්නේ අකුරු කීපයක් ඉස්සරහට හෝ පිටිපස්සට ශිප්ට් කරලා කියලා. අපි පොඩි සරල උදාහරණයක් සලකලා බලමු. අපි හිතමු කෙනෙක්ට අපි hello කියලා මැසේජ් එකක් යවනවා නම් එතකොට HELLO වෙනුවට අපිට ලියන්න සිද්ධ වෙනවා අකුරු 3ක් ඉස්සරහට ශිප්ට් කරලා. එතකොට අපිට H අකුර වෙනුවට K අකුර භාවිතා කරන්න පුළුවන්. E අකුර වෙනුවට අපිට H අකුර භාවිතා කරන්න පුළුවන්. ඒ කියන්නේ hello කියන වචනේ සම්පූර්ණයෙන්ම අපි අකුරු 3ක් ඉස්සරහට ගත්තොත් KHOOR විදිහට තමයි අපිට මැසේජ් එක යවන්න පුළුවන්. එතකොට අනිත් පැත්තෙන් ඉන්න කෙනා දන්නවනම් මේක කියවන්න ඕන අකුරු 3ක් ආපස්සට කියලා එයාට බොහොම පහසුවෙන් hello කියන පණිවිඩය දැක් ගන්න පුළුවන්. දැන් ඔබ කල්පනා කරන නැති මේක බොහොම පහසු ක්‍රමයක් නේ ඕන කෙනෙක්ට මේක බොහොම පහසුවෙන් ට්‍රැක් කරගන්න පුළුවන් මැසේජ් එක දකින්න පුළුවන් කියන දේ ගැන. හැබැයි අර ශිප්ට් කරන ලෙටර්ස් ගාන ගැන අපිට හරියටම කිව්වේ නැත්නම් කවුරු එක්කෙනෙක් මේක ටිකක් හොයාගන්න අමාරු වැඩක්. ඉතින් මේ සම්බන්ධයෙන් ලොකු අධ්‍යයනයක් කළා අවුරුදු 800කට පස්සේ රෝමන් ඒ කාලෙන් ජුලියස් සීසර් කාලෙන් පස්සේ අවුරුදු 800කට පස්සේ අරාබි ජාතික ගණිතඥයෙක් වන ඇල්කින්ඩි කියන පුද්ගලයා තමයි හොයාගත්ත ක්‍රමයක්. මේ ජුලියස් සීසර් භාවිතා කරපු ක්‍රමය ඒ කියන්නේ එයා මැසේජ් එකක් යවුම් මැසේජ් එක ක්‍රැක් කරන ක්‍රමය ගැන මුලින්ම අවබෝධයක් ගත්තේ ඒ පුද්ගලයා විසින්. ඔහු ඉතාමත්ම අපූර්ව ක්‍රමයක් යෝජනා කළා ඒ වගේ මැසේජ් එකක් අපිට ආයි ඔරිජිනල් මැසේජ් එකට කන්වර්ට් කරගන්නේ කොහොමද කියලා. ඒ ක්‍රමය කොහොමද කියලා අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. අද වීඩියෝ එක බලන අයට මම පොඩි වැඩක් දෙන්න කල්පනා කරා. පොඩි ගෙදර වැඩක්. ඒ තමයි මම මේ ස්ක්‍රීන් එකේ සඳහන් කරන මැසේජ් එක ඔයගොල්ලෝ පුළුවන් නම් හොයන්න ජුලියස් සීසර් ක්‍රමය භාවිතා කරලා. ඇත්තටම මම මේ දීලා තියෙන ඔයගොල්ලන්ට සයිෆර් ටෙස්ට් එකක්. ඒ කියන්නේ අකුරු ප්ලේන් ටෙස්ට් එක කන්වර්ට් කරලා තිනවා අර ක්‍රමය භාවිතා කරලා සයිෆර් ටෙස්ට් එකකට. එහෙනම් ඔබට පුළුවන් මේ පෙන්නන මැසේජ් එකෙන් ඇත්තටම කියන ඔරිජිනල් මැසේජ් එක හොයලා මගේ වීඩියෝ එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන්න. ඉතින් අතරම මේ වචනේ පහුගිය කාලේ ගොඩක්ම ලංකාවේ භාවිතා වෙච්ච වචන කීපයක්. ඉතින් ඔබට පහසුවෙන් හොයාගන්න පුළුවන්. මම දෙන පොඩි ඉඟියක් තමයි මම මේ වචනේ හදලා තියෙන්නේ ඔරිජිනල් මැසේජ් එක අකුරු 3ක් ශිප්ට් කරලා ඉස්සරහට. එහෙනම් ඔබ දන්නා කරන්න ඕන දේ මොකද්ද කියලා. එහෙනම් ඒ ලැබෙන මැසේජ් එක ඔයගොල්ලෝ කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන්න. මම චෙක් කරලා බලන්න ඔයාලා දුන්න උත්තරේ හරිද වැරදිද කියලා. තාක්ෂණික ලෝකයේ වෙන දේවල් සම්බන්ධයෙන් උනන්දු හැමෝම සහ විශේෂයෙන්ම IT ෆීල්ඩ් එක ඉගෙන ගන්න හැමෝම මේ වීඩියෝස් බලන බව මම දන්නවා. විශේෂයෙන්ම ඔයගොල්ලෝ සයිබර් සිකියුරිටි නෙට්වර්ක් සිකියුරිටි සම්බන්ධයෙන් උනන්දු නම් සහ ඒ සම්බන්ධයෙන් ඩිග්‍රියක් හෝ නැත්නම් MSc එකක් හදාරනවා නම් මම හිතන්නේ මේ ක්‍රිප්ටෝග්‍රැෆික් ගැන ඔයගොල්ලන්ට අනිවාර්යෙන් ඉගෙන ගන්න සිද්ධ වෙනවා. ඉතින් ඒක ඉගෙන ගන්න ගියාම ඔයගොල්ලන්ට මේ වීඩියෝස් ටික මම හිතන්නේ ගොඩක් වැදගත් වේවි තමන්ගේ දැනුම වැඩි කරගන්න. ඉතින් දිගටම රැඳී සිටින්න වයිබර් ස්ට්‍රීමින් YouTube channel එක සමග